සුබ දවසක් කියලා ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා ටෙක්නික් වයිබ් YouTube channel එකෙන් අරන් එන තවත් සුපිරි වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙන්නේ ක්වොලිටි එක අඩු ෆොටෝ එකක ක්වොලිටි එක සුපිරියටම එන්හෑන්ස් කරගන්නේ කොහොමද කියන එක ගැන. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට සෙට් වෙමු. හරි යාළුවනේ, මේ වැඩේ කරන්න නම් ඔයාට පොඩි ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට Play Store එකට ගිහින් ඔයා සර්ච් බාර් එකේ සර්ච් කරන්න ඕනේ Magic Eraser කියලා. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ උඩින්ම තියෙන ඇප් එක. අන්න ඒක ඔයා ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. ඉතින් මම මේකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒකෙනුත් ගිහිල්ලා ඔයාට පුළුවන් මේක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේ විදිහට ඩවුන්ලෝඩ් වුණාට පස්සේ ඔයා මේක ඕපන් කරගන්න ඕනේ. ඉතින් පළවෙනියටම ඔයා මේකට යනකොට ඔයාට පුළුවන් මෙන්න මේ කන්ටිනියු බටන් එක දෙතුන් පාරක්ම දෙන්න. දුන්නාට පස්සේ ඔයා එන්නේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකකට. ඉතින් මෙතනදී ඔයාට බලා ගන්න පුළුවන් enhance quality කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න ඒකට ඔයා යන්න ඕනේ. ඉතින් ගියාට පස්සේ මෙන්න මේ විදිහේ ඇඩ් එකක් ආවොත් ඔයාට පුළුවන් මෙන්න මේ උඩින් තියෙන කතරේ උර ටච් කරලා මේක ක්ලෝස් කරගන්න. ඉතින් ක්ලෝස් කරගත්තට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ පළවෙනියටම තියෙන enhance quality කියන රෝඩ ටච් කරගන්න එක. ඉතින් ඊට පස්සේ මෙන්න මේ විදිහේ පර්මිෂන් එකක් ඉල්ලුවොත් ඔයාට පුළුවන් මෙන්න මේ allow කියන එක දෙන්න. දුන්නාට පස්සේ ඔයා යන්නේ ඔයාගේ ගැලරි එකට. ඉතින් මෙතනදී ඔයාට පුළුවන් එන්හෑන්ස් කරගන්න ඕන ෆොටෝ එක සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔටෝම අපේ ෆොටෝ එක එන්හෑන්ස් වෙනවා. ඉතින් ටික වෙලාවක් ගියාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහේ ලයින් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාට පුළුවන් මේක එහාට මෙහාට කරලා කොහොමද අපේ ෆොටෝ එක එන්හෑන්ස් වෙලා තියෙන්නේ කියලා බලා ගන්න. ඉතින් ඔයාට බලා ගන්න පුළුවන් කලින් අපේ ෆොටෝ එක තිබ්බ විදියයි එන්හෑන්ස් වුණාට පස්සේ අපේ ෆොටෝ එක තියෙන විදියයි කොහොමද කියලා. හරි යාළුවනේ, ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ ෆොටෝ එක සම්පූර්ණයෙන්ම එන්හෑන්ස් වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාට පුළුවන් මෙන්න මේ උඩින් තියෙන next button එක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මේ උඩින් තියෙන save button එක උඩ ටච් කරලා මේ ෆොටෝ එක ඔයාගේ ගැලරි එකට ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් යාළුවනේ, මීට කලින් මං වීඩියෝ එකක් කරා මේ ඇප් එකම යූස් කරලා Gemini AI එකෙන් ඔයා හදන ෆොටෝ එක වෝටර්මාක් එක රිමූව් කරගන්න විදිය ගැන. ඉතින් ඒ වීඩියෝ එක තාම ඔයා බැලුවේ නැත්නම් ඔයාට පුළුවන් මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා ඒ වීඩියෝ එකත් බලන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. මේ වගේ තවත් සුපිරි වීඩියෝ බලන්න මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න.